මට වෙඩි තියපු විරුද්ධකාරයන්ට මම වෛර කරන්නේ නැහැ කවදාවත්. මම එයාලා හැමෝටම ආදරය කරනවා. කිසිදා හිතන්නේ නැති විසඳුමක් ගේන්නේ ගොඩක් වෙලාවට තාරුණ්‍ය. අපේ රටට අවශ්‍ය වෙන්නේ දක්ෂ නායකයන්. හැම දෙයක්ම බදාගෙන කරන කෙනෙක් නෙමෙයි. එයා වැඩ කටයුතු බෙදලා දෙන්න ඕන පුද්ගලයන්. නායකයා හොඳ ලිස්නර් කෙනෙක් වෙන්න ඕනේ. He or she is made. None of the leaders are born. අත්දැකීම් කියන එක තමයි ඇත්තටම තාරුණ්‍යයට නායකත්වය නොදෙන්න ලොකු හේතුවක් වෙලා තියෙන්නේ. We think age is experience, but it's not. මේ කාලේ අපි දකින්නවනේ මේ බෝලේ පාස් කරන නායකයෝ අම්බෝ මම නම් කරේ නෑ මම දන්නෙත් නෑ මම මෙතන හිටියෙත් නෑ කියලා. ඉගෙනීමක් නැති තැන නායකත්වයක් නෑ. A leader is one who knows the way, goes the way, shows the way. නායකයෙක් වුණාම honest වෙන්න ඕනේ. අවංක වෙන්න ඕනේ. හිතේ එක දෙයක් කියාගෙන කටින් එක දෙයක් කියන්න නරකයි. The way we lead is different. Every boss is not a leader. වෙනත් පැතිවලින් හිතන්නේ නව සංකල්ප ගේන තාරුණ්‍ය. Aiboa. Bringing you solutions of problems across the world and in Sri Lanka by assembling only the best of youth. This is Sri Lanka's #1 prime time show of the youth, Charana TV's Seethala Eethala. රටේ තාරුණ්‍ය නියෝජනය කරමින් අපේ මැදිරියට ඇවිල්ලා ඔබේ ප්‍රශ්න රටේ ප්‍රශ්න පිළිබඳව කතා කරන යුගයේ වැඩසටහන සීතල ඊතල චරණ TV ඔබේ ආලින්දයට ගෙන එන. As always, we bring 6 speakers, 6 potential leaders of the future for you. Let's have a look at who these leaders are. යම්කිසි පරමාර්ථයක් වෙනුවෙන් පුද්ගල කණ්ඩායමක් හෝ පුද්ගල වටපිටාවක් ඉලක්ක කිරීම එහෙම නැත්නම් යොමු කිරීම මඟ පෙන්වීම නායකත්වය කියලා බොහොම සරලවම අපිට අර්ථ දක්වන්නට පුළුවන්. මේකේ නායකයා විවිධ වූ ගුණාංගයන්, හැකියාවන්, කුසලතාවයන් නිර්මාණශීලීත්වයෙන් පරිපූර්ණ වෙන්නට අවශ්‍යයි. මේ නායකයා කියන කෙනා තරුණයෙක් වුණොත් තරුණ නායකත්වය කියන දේ පිළිබඳව අපි වැඩි වශයෙන් අවධානය යොමු කරනවා. නායකයෙක් වෙන්නට පළපුරුද්ද අවශ්‍යද? අත්දැකීම් අවශ්‍යද? තරුණයෙක්ට නායකයෙක් වෙන්නට බැරිද? තරුණ නායකත්වය කියන දේ රටකට ලෝකයකට මොන වගේද බලපෑම් එල්ල කරන්නේ? අද හිතුවා අපි සීතල ඊතල වැඩසටහෙන් කතා බහට ලක් කරන්නට තරුණ නායකත්වය මොන විදිහටද ශ්‍රී ලංකාව වගේ රටකට බලපෑම් එල්ල කරන්නේ? එතනින් එහාට ගිහිල්ලා ලෝකීය නියෝජනය කරන තරුණ නායකයින් අවශ්‍ය වන්නේ ඇයි කියන කරුණ පිළිබඳව කතා කරන්න. අද සීතල ඊතල වැඩසටහනේ අපේ මාතෘකාව තරුණ නායකත්වය. In every model of leadership, you have a leader and a follower. If I ask you a question, who is the first leader and the follower that you find in your life? If you look at this screen, down here you will see the Seethala Eethala logo, and up here you will see our channel's logo. And if you read the text for a second, there is a sound, a voice in your mind reading that text. Who is that? That is your first leader. That is your first follower, yourself. Youth leadership is a beautiful concept where it will teach you fundamentally how to most importantly lead yourself, which will lead you, or rather, pun intended, to be able to lead so many others across your lifetime. And that is what we are here to talk about, the concept of youth leadership. First up, we have our speaker, Nadika Dilshan, to entertain us. අයිබෝවන් නායකත්වය කියන්නේ ඔබට තිබෙන්නා වූ භෞතික හෝ මානව සම්පත් සියල්ලම ඒකරාශී කරගෙන නිශ්චිත ඉලක්කයක් කරා මෙහෙයවීම. ඉතින් මේ නායකත්වය අපිට දකින්න පුළුවන් අපේ ජීවිතේ අපි ඉපදෙනකොටම අපේ අතේ දරාගෙන එන දෙයක් විදිහට. මොකද නායකත්වය කියන්නේ අපිට 아무තුන් ආරෝපණය කරගන්න ඕන දෙයක් නෙමෙයි. අපගේ ජීවිතය තුළම තිබෙන දෙයක්.
තරුණයන් විදිහට අපිට නායකත්වයේ දක්ෂ ආකාරයෙන් හසුරවා ගන්නට බැරි වුණාට පස්සේ තමයි ධනාත්මක නායකත්වයක් අපේ ජීවිතෙන් අපිට ගොඩනගා ගන්න බැරි වෙන්නේ. ඉතින් අන්න ඒ නිසයි මුළු ලෝකයක්ම පිළිගන්නා ශ්‍රේෂ්ඨ නායකයන් ගමන් ගත්තා වූ මේ මාර්ගයේ දිගේ අපගේ ජීවිතයත් හසුරවාගෙන දක්ෂ නායකයෙක් වශයෙන් සමාජයට රටට වැඩක් කරන්නට අපගේ ජීවිතය හසුරවා ගත යුත්තේ. ඒ අනුව අපගේ ආගම් නායකයන්න් බුදුරජාණන් වහන්සේගේ චරිතය, උන්වහන්සේගේ දර්ශනය තර්කානුකූලයි. ඒ වගේම බහුශ්‍රතයි. ඒ වගේම උන්වහන්සේගේ තරුණ නායකත්වයේ ඉතාමත් සාර්ථකයි. උන්වහන්සේ නායකයෙක් වශයෙන් උන්වහන්සේගේ චරිතයෙන් මම වඩාත්ම කැමති සතර බ්‍රහ්ම විවරණයට. ඒ වගේම යථාකාරී තථාවාදී ගුණයට. ඒ කියන්නේ කියන දේ කරන දේ කියන ගුණයට. ඒ වගේම මේ අටලෝ දහමින් කම්පා නොවීමේ තාදී ගුණයට. ඒ වගේම ඔබ දන්නවා දේව ධර්මයේ තුල දේව පුත්‍රයෙක් විදිහට ක්‍රිස්තු ධර්මයේ ජේසුස් වහන්සේව හඳුන්වනවා. නමුත් ජේසුස් වහන්සේ දේව දරුවෙක් වුණත් මනුෂ්‍යත්වයේ නාමයෙන් ඔහු තුල තිබෙනා වූ තරුණ නායකත්වයේ ගුණාංග අපිට දැක ගන්නට පුළුවන්. සරලවම කියනවා නම් පෞකාරයාට ගල් ගැසීම, පෞකාර ස්ත්‍රියට ගල් ගැසීමේ සංසිද්ධියේදී ජේසුස් වහන්සේ මුලින්ම කියන්නේ කිසිම වැරද්දක් නොකරපු කෙනෙක් ඉන්නවා නම් පළමුවෙන් ගල් පහර එල්ල කරන්න. නැත්නම් ගල් පහර එල්ල කරන්න එපා. ඒ අවස්ථාවේ ඒ විනිශ්චය කිරීම සහ ඒ අවස්ථාව ස්ථානෝචිත ප්‍රඥාවෙන් යුතුව මෙහෙයවීම, ඒ වගේම මනා sannivedana කුසලතාවයක් දක්වීම, විචක්ෂණශීලීත්වය ආදී මේ දේවල් නායකත්වයේ ජේසුස් වහන්සේගේ චරිතයෙන් අපිට ගන්න පුළුවන්. ඒ වගේම අපේ කාලේ ළමා වීරවරියක් වෙන මලාලා අපිට ගන්න පුළුවන් තාලිබාන් ත්‍රස්තවාදීන්ට විරුද්ධව එදා මුස්ලිම් කාන්තාවන්ගේ අධ්‍යාපන ක්‍රමයේ බිඳ වැටෙනවා. අන්න පෑන මෙහෙවනවා. පෑන මෙහෙවද්දී මෙන්න තාලිබාන් ත්‍රස්තවාදීන් මලාලට වෙඩි තියනවා. නමුත් ඇයගේ තිබෙන්නා වූ සාරධර්ම සහ ධනාත්මක ආකල්ප නිසා ඇය ඉක්මනින්ම සනීප තත්ත්වයටපත් වෙනවා. ඇය මොකද්ද කියන්නේ? ආందోලනාත්මක කතාවක්. මට වෙඩි තියපු විරුද්ධකාරයන්ට මම වෛර කරන්නේ නැහැ කවදාවත්. මම එයාලා හැමෝටම ආදරය කරනවා. මට තුවක්කුවක් දුන්නොත් මං එයාලට වෙඩි තියන්නේ නැහැ. මම මගේ හදවතින්ම කියන්නේ එයාලා හැමෝටම සමාව දෙන්න කියලා. ඉතින් අන්න ඒ විදිහට අවසාන වශයෙන් මම කියන්න කැමති තරුණයන් විදිහට ඔබගේ ජීවිතය සාර්ථක කරගන්න. ඔබගේ ජීවිතය සාර්ථක කරගන්න ඔබ සිංහයන් ගිය ගමනක යනවා නම් ඔබ සිංහ පෝතකයෙක් වෙයි. නමුත් ඔබ කැනහිලෙක් වන්නේ නැහැ. කවදා හරි කේසර සිංහෙක් වෙන්නේ. තවත් එක් වැදගත් කාරණයක් කියන්නම්. අපේ රටට අවශ්‍ය වෙන්නේ දක්ෂ නායකයන්. ඒ වගේම අනුගාමිකයන් ආරක්ෂා කරන නායකයන්. අනුගාමිකයන් ආරක්ෂා කරන්නේ නැති අනුගාමිකයන් අනුගාමිකයන්ගෙන් Tamanගේ ජීවිතේට දේවල් කරගන්න පෞද්ගලික යථාර්ථයක් කරගන්න නායකයන් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ කියලා අවිවාදයෙන් තොරවම සභාගත කරමින් මා නිහඬවන්නම්. ඔබ සැමට තෙරුවන් සරණයි. If you are willing to go on a lion's journey, you will become a lion indeed. Thank you very much for the beautiful concepts that you brought to us, Nadika. I think a lot of interesting, I would say, facts and figures that would tell us how you brought religion, you brought different concepts of different areas of life in order for us to become better leaders in the sense and be better individuals with that leadership instilled in us. You talked about beautiful examples from Malala, you talked about beautiful examples from many different, I would say, instances of time and of geography, different around the world, and you told us one important thing. If you go on a lion's journey, you will become a lion. Thank you. ඇත්තටම සෙන්ඩ්‍ර මේ නායකයා කියන කෙනා අපි හැමෝගාවම ඉන්නවා. අපි හැමෝටම ආවේනික නායකයෙක් ඉන්නවා. ඒ නායකත්ව ගුණාංගයන් ටිකේ කුසලතාවයන් වර්ධනය කරගෙන අපි අනුගාමිකයන් පිරිසක් මෙහෙයවන නායකයෙක් වුණාට පස්සේ අපි නායකත්වයේ නිසි අරමුණු අමතක කරලා දැම්මොත් අපි අපේ අනුගාමිකින්ව පාගගෙන අපේ හුදු උද්ගලික ඉලක්ක කරා විතරක් පියමැන්නොත් ඇත්තටම මේ නායකත්වයේ තියෙන ගුණාංගයන් නායකත්වයේ තියෙන ගරුත්වය අහිමි වෙලා යනව නේද කියන ප්‍රශ්නේ නදීක අපිත් එක්ක කතා කරේ. බොහොම ස්තුතියි නදීක මේ කරුණ අපිත් එක්ක බෙදා හදාගත්තට. අපි අපේ ඊළඟ කතිකයක කතා කරමු. ඇය ඔසදී දිසාරා. ඇත්තටම නදීක කිව්වා වගේම නායකත්වය කියලා කියන්නේ කිසියම් පුද්ගලයන් කණ්ඩායමක් මෙහෙයවීම. මේක තමයි සරලවම නායකත්වය කියන එකේ අදහස. නායකයෙක් මාවත දන්න ඒ කියන මාවතේ ගමන් කරන සහ මේ කියන මාවතයගේ අනුගාමිකයන්ට පෙන්වන කෙනෙක් වෙන්න ඕන. මේකට හොඳ උදාහරණයක් දීලා තිනවා නෙල්සන් මැන්ඩෙලා. එයා නායකත්වය කියන එක අර්ථකථනය කරන්නේ නායකයෙක් එඬෙරෙක් වගේ වෙන්න ඕනේ. ඒ කියන්නේ
වේගයෙන් ගමන් කරන අයට ඉස්සරහෙන් ගමන් කරන්න ඉඩ දීලා එයාලගේ පසුපසින් සෙමෙන් ගමන් කරන අයට ඉඩ දීලා ඊටත් පසුපසින් තමයි නායකයා ගමන් කරන්නේ. ඒ කියන්නේ නායකයා දුර්වල පුද්ගලයන්ව වඩා හොඳ තැනකට ගෙන සහ හොඳින් කටයුතු කරන පුද්ගලයන් තවත් හොඳ තැනකට ගෙනියන කෙනෙක් වෙන්න ඕනේ. ඒ වගේම ස්ටීව් ජොබ්ස් මෙයා නායකත්වය කියන එකට දීලා තියෙන අර්ථකථනය තමයි කියනවා මිනිසුන් ඔවුන් කිසිදා කළ නොහැකි යයි සිතූ දේවල් කිරීම තමයි නායකත්වය. මෙන්න මේ ප්‍රකාශනය තුළ තියෙනවා නායකත්වය කියන එකට තාරුණ්‍ය කොයිතරම් අවශ්‍යද කියලා. ඒ කියන්නේ කිසිදා හිතන්නේ නැති විසඳුමක් ගේන්නේ ගොඩක් වෙලාවට තාරුණ්‍ය. ගොඩක් ඒ කියන්නේ වෙනත් පැතිවලින් හිතන්නේ නව සංකල්ප ගේන තාරුණ්‍යය හින්දා නායකත්වයට තාරුණ්‍ය කියන එක ඉතාම වැදගත්. අත්දැකීම් වැදගත්. නමුත් අත්දැකීම් කියලා කියන්නේ වයස නෙමෙයි. ගොඩක් වෙලාවට අපි පුරුදු වෙලා තියෙනවා මේ වයස සමානුපාතිකයි අත්දැකීම් කියන පණිවිඩය දෙන්න. ඇත්තටම එහෙම දෙයක් නැහැ. අත්දැකීම් ලැබෙන්නේ අපේ ජීවිතේ වයස ඔස්සේ නෙමෙයි අපි කරන කියන දේවල් ඔස්සේ අපි කොයිතරම් දේවල් අපේ ජීවිතයට ගන්නවද කියන එකත් එක්කලා. ඒ හින්දා නායකත්වය කියන එකට තාරුණ්‍ය නුසුදුසුයි කියන්න. එක හේතුවක් අත්දැකීම් කරගන්න එපා කීයටවත්. මොකද නායකත්වය කියන එකට තාරුණ්‍ය ඊටම වැදගත්. හැම වෙලේම අපි නායකත්ව ගුණාංග කියන ඒවා කතා කරද්දී කතා කරන පිළිවෙලක් තියෙනවානේ. මේක ඇතුලේ කතා නොවන ගුණාංග කිහිපයක් මම මතක් කරනවා. ඒ තමයි චිත්ත වේග බුද්ධිය, ඊට පස්සේ නිවැරදි තීරණ නිවැරදි වෙලාවට ගන්න එක සහ නව සංකල්ප. ඒක ඉතා වැදගත්. ඒ කියන්නේ ප්‍රශ්නයකට අපි අලුත් පිළිතුරු, ඒ කියන්නේ වෙනස් පැතිකඩයන් ඔස්සේ පිළිතුරු හොයන්න ඕනේ. එහෙම කරොත් තමයි ප්‍රශ්නේ සාර්ථකව විසඳ ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම වැදගත් දේ නායකයෙක්ට ස්වයං දැනුවත්භාවය තියෙනවා. ඒ කියන්නේ නායකයාට තමන් ගැන හොඳ අවබෝධයක් තියෙනවා. එයා තව කෙනෙක්ගේ ප්‍රශ්නයකට උත්තරයක් හොයන්න කලින් තමන් ගැන හොඳ අවබෝධයක් තියෙන්න ඕන. ඒ වගේම විනිවිදභාවය තියෙන්න ඕන සහ තවත් වැදගත් දෙයක් තමයි අභිනියෝජනය කියන එක. ඒ කියන්නේ නායකයා හැම දෙයක්ම බදාගෙන කරන කෙනෙක් නෙමෙයි. එයා වැඩ කටයුතු බෙදලා දෙන්න ඕන පුද්ගලයන්ට. ඒ කියන්නේ බලය පවරන්න පුරුදු වෙලා තියෙන්න ඕන. මෙන්න මේ කියන දේවල් තාරුණ්‍ය තුළ ඇත්තටම අපිට දැක ගන්න පුළුවන්. සහ තාරුණ්‍ය විශ්වාස කළා තාරුණ්‍යයට නායකත්වය දෙන්න ඕන. මොකද අත්දැකීම් කියන එක තමයි ඇත්තටම තාරුණ්‍යයට නායකත්වය නොදෙන්න ලොකු හේතුවක් වෙලා තියෙන්නේ. ඒක හේතුවක් කරගන්න එපා තාරුණ්‍යයට නායකත්වය නොදෙන්න. තාරුණ්‍යයට නායකත්වය දෙන්න. ඒකට ගෙදරදී, පාසලේදී, ඊට පස්සේ වැඩ කරන ස්ථානවලදී තාරුණ්‍යයට නායකත්වය දීලා බලන්න කොහොමද එයාලා ඒක කරන්නේ කියලා. තවත් එක මතක් කිරීමක් ඔස්සේ මම මගේ කතාව නිමාවටපත් කරනම් ඒ තමයි නායකත්වය සහ ඉගෙනීම කියන වචන දෙක එකිනෙක හා සැමැදි වචන දෙකක්. ඒ කියන්නේ නායකත්වය ඉගෙනීමක් නැති තැන නායකත්වයක් නැහැ. ඒ හින්දා නායකත්වය සහ ඉගෙනීම කියන මේ වචන දෙක ඔස්සේ ඊටම හොඳ නායකත්වයක් ලබා දෙන්න තාරුණ්‍යයට අවස්ථාව දෙන්න. තාරුණ්‍ය විශ්වාස කළ තාරුණ්‍යයට ඉඩ දෙන්න කියන ඉල්ලීම එක්ක මම නිහඬ වෙන්නම්. ස්තුතියි ඔබේ කාලයට. නිවැරදි තීරණ නිවැරදි අවස්ථාවේ අපි ගත්තේ නැත්නම් සෙන්ට්‍රෝ ඒ ගත්ත තීරණයෙන් ඇති වැඩකුත් නැති වෙනවා අවසානයේදී. ඒ වගේම තමයි නායකයා කියන්නේ විනිවිද දකින්න පුළුවන් පුද්ගලයෙක් වෙන්නට ඕනේ. විනිවිදභාවය ආරක්ෂා කරන පුද්ගලයෙක් වෙන්නට ඕනේ. ඒත් එක්කම තමයි බොහොම ස්තුතියි ඔසදි මේ කරුණු අපිත් එක්ක බෙදා හදා ගත්තට නායකයා කියන්නේ සෙන්ට්‍රෝ මේ අපි අපේ චිත්‍රයක් අපේ ඔළුවේ මැවිලා තියෙන නායකයා කියන්නේ පිරිසකගේ හැමතිස්සෙම ඉදිරියෙන් ඉන්න කෙනා. අපි සාමාන්‍යයෙන් අපේ බහුතරයක් දෙනා දකින්නේ මේ විදිහටනේ. නායකයා කිව්වම හැමතිස්සෙම පෙරටුගාමියෙක් වෙන්නට ඕනේ. හැබැයි ඔසදී අපිට බොහොම අපූර්වවට ඒ කතාව විග්‍රහ කරලා පෙන්눔 කරනවා. නායකයා කියන්නේ දුර්වලයවත් ඉදිරියට ඇදගෙන දුර්වලයාගේ පසුපසින් ගමන් කරමිනේ හැම දෙනාටම ශක්තියක් වෙලා ඒ කණ්ඩායමම නිවැරදි ඉලක්ක කරා අරමුණු කරා ගමන් කරන්නට හැකි පිරිසක් බවට පත් කරන කෙනෙක්. මෙන්න මේ චරිත ලක්ෂණත් එක්ක තරුණයා කියන කෙනා නායකත්වයට එනකොට අනිවාර්යයෙන්ම උන්ට අත්දැකීම් අත්‍යවශ්‍යයි. මේ අත්දැකීම් නොමැතිකම නිසා තරුණයා කියන කෙනා නායකත්වයට නොසුදුසුයි කියන ඒ පටු සංකල්පයේ පටු දැක්මේ ඉන්නට එපා කියන යෝජනාවත් ඒ ආයාචනාවත් ඔසදී අපිට අරගෙන එනවා. බොහොම ස්තුතියි මේ කරුණ අපිත් එක්ක බෙදා හදාගත්තට. ඔව් හිරන්නේ පුංචි ප්‍රශ්නයක් අහන්න කැමතියි. දැන් ඔයත් පාසල් කාලේ ප්‍රධාන ශිෂ්‍ය නායකයෙක් හිටපු. ඉතින් එක්ස්පීරියන්ස් එක ඒ කාලේ පුංචි කාලේ එක්ස්පීරියන්ස් එකෙන් නේද එක්ස්පීරියන්ස් එකෙන් නෙවෙයි නේද ඇත්තටම ගොඩක් වැඩිහිටියන් අපිව මනින්නේ.
ඔව් අනිවාර්යයෙන්ම අපිට අත්දැකීම් ලබා ගන්න අවස්ථාවක් තමයි නිර්මාණය කරලා දුන්නේ එතනදී. අන්න ඒක තමයි. අවස්ථාවන් ලබා දුන්නකොට අපිට අවස්ථාවන් when we get more opportunities, we will have more experiences that will forge us better and stronger. Because if you really look at society, just like Hiranya, there are so many others young but very much strong in their experience. And just like that, you will find so many people with the beautiful the wording that she said experience is not equal to age. That's what Osadi told us. And that is a very important point where leaders are built with experience and less with age. Yes, with age comes wisdom and experience, but at the same time, that is also one of the strong points built. Experience builds leaders, and most importantly, every leader, like I said in the beginning also, she mentioned that they have to have a level of self-awareness. And this is why this level of self-awareness is required for you to lead yourself. A leader is not a leader without them being able to lead themselves. One of the other highlights that Osadi told us. Thank you very much, Osadi. A very beautiful speech filled with a lot of beautiful facts we can discuss later. Let's go into our next speaker, Budmin Amaradiwakara. අයිබෝවන් තාරුණ්‍යයෙන් ඔබ නායකයෙක්ද? ඔව් මම ඔබෙන් අහන්නේ. තාරුණ්‍යයේ ඉන්න ඔබ නායකයෙක්ද? දැන් සාමාන්‍යයෙන් ටීවී එක බලන් ඉන්න ඔබට නායකයෙක් කිව්ව ගම මතක් වෙන්නේ ක්‍රිකට් කණ්ඩායමක නායකයෙක්, නැත්නම් නායිකාවක්, රටක නායකයෙක්, නැත්නම් නායිකාවක්, නැත්නම් පාසලක ප්‍රධාන ශිෂ්‍ය නායකයෙක්, නැත්නම් ශිෂ්‍ය නායිකාවක් වෙන්න පුළුවන්. ඒත් ඒගොල්ලෝ විතරමද නායකයෝ? ඔබට හිතෙන්නේ නැද්ද අපි ඔක්කොම නායකයෝ කියලා? සමහර වෙලාවට අපි දැන් නායකත්වය ගැන කතා කරනවා. මම හිතනවා ඔසන්දිත් කතා කරා නායකත්ව ගුණාංග ගැන. මම හිතන්නේ මට හිතුණාද මගේ කතාවත් එක්ක නායකත්ව ගුණාංග ගොඩක් එක්ස්ප්ලেইন කරන්න ඒක ගැන ගොඩක් ફોකස් කරලා. ඉතින් නායකයෙක් වුණාම නායකයා හොඳ ලිස්නර් කෙනෙක් වෙන්න ඕනේ. නායකයා අනිත් කට්ටියට අහුම්කම් දෙන්න ඕනේ. ගෲප් වර්ක් එකක් වගේ ගත්තොත් දැන් ගොඩක් වෙලාවට ගෲප් වලින් එන ප්‍රශ්නයක් තමයි නායකයා අහුම්කම් දෙන්නේ නැහැ කියන එක. තමන්ගේ තනි තීරණයට වැඩ කරනවා කියන එක. ඉතින් නායකයෙක් වුණාම කලින්ම හොඳ ලිස්නර් කෙනෙක් වෙන්න ඕනේ. ඒ වගේම නායකයෙක් වුණාම හොඳ කොන්ෆිඩන්ස් එකක් තියෙන්න ඕනේ. දැන් හිතන්නකෝ නායකයෙක් ඉන්නවා ගෲප් එකක. එක ගෲප් එකක් ඉන්නවා ඒ නායකයා කියනවා කොහොම හරි මේක දිනුම කියලා. තව ගෲප් එකක් තියෙනවා අපෝ බෑ. අපිට නම් දිනන්න බෑ ඒකත් එක්ක. එහෙම කියන නායකයෙක් ඉන්නවා. ඔබ තීරණය කරන්න මොන නායකයාද හොඳ කියලා. හොඳ උදාහරණයක් කියන්නම්. යුක්‍රේන ජනාධිපතිතුමා. ඔහුට පැනලා යන්න තිබ්බත් යුද්ධෙදී ඔහු රටේ විසෙන්ඩ් කිව්ව කොන්ෆිඩන්ස් එක දුන්නා නෑ. ඔබලත් එක්ක මමත් සටන් කරනවා මේ යුද්ධය කියලා. ඊළඟ දේ තමයි accountable වෙන්න ඕනේ. දැන් ගොඩක් වෙලාවට දැන් මේ කාලේ අපි දකින්නවනේ මේ බෝලේ පාස් කරන නායකයෝ අම්බෝ මම නම් කරේ නෑ. මම දන්නෙත් නෑ. මම එතන හිටියෙත් නෑ කියලා. ගොඩක් වෙලාවට ඕ වගේ නායකයෝනේ අපි දකින්නේ. මම හිතන්නේ නායකයෙක් වුණාම හොඳ accountable වෙන්න. වරදක් වුණා නම් ඒ වරද පිළිගන්න ඕනේ. නායකයෙක් වුණාම තව හොඳ කමියුනිකේටර් කෙනෙක් වෙන්න ඕනේ. දැන් මෙතන උනත් විවිධ චරිත ඉන්නවා. මේ විවිධ චරිත වලට අපි එක දෙයක් කමියුනිකේට් කරන්න ඕනේ එක එක විදිහට. එක දෙයක් කරන්න කියන විදිහ දැන් ගත්තොත් එහෙම සමහර මොකක් හරි කොතනක තැනකට යන්න කිව්වොත් සමහර අයට ඒක වෙනස් විදිහකට කියන්න ඕනේ. ඒ වගේ ගොඩක් ටැක්ටික්ස් පාවිච්චි කරන්න ඕනේ මිනිස්සුත් එක්ක වැඩ කරනකොට. එතකොට නායකයෙක් වුණාම ක්‍රියේටිව් ප්‍රොබ්ලම් සොල්වර් කෙනෙක් වෙන්න ඕනේ. සාමාන්‍යයෙන් ලංකාවේ තියෙන ප්‍රශ්නයක් තමයි ගොඩක් වෙලාවට දෙයක් කරන්න කිව්වහම ඒක කෙලින් කරන්න අමාරුයි. හැබැයි ඒක වෙනස්ම විදිහකට වෙනස්ම සංකල්පයකට අරගෙන හදලා කෙරෙව්වොත් එහෙම සමහර විට ඒ වැඩේ සාර්ථක වෙන්න පුළුවන්. තව දෙයක් තමයි මම හිතන ඔසදිත් කතා කරා self awareness කියන එක. නායකයෙක් වුණාම තමන්ගේ තියෙන strengths ටික, තමන්ගේ තියෙන weaknesses ටික අඳුර ගන්න ඕනේ. එහෙම වුණොත් විතරයි තමන්ගේ group එකක වුණත් ඒ ළමයාට තියෙන දේ strengths ටික, weaknesses ටික අඳුර ගන්න පුළුවන්. එතකොට තමයි අර ඒ ළමයාට අවශ්‍ය දේ මොකක්ද, අවශ්‍ය දේ කර මොකක්ද, අවශ්‍ය දේ මොකක්ද කරන්න පුළුවන්, මොකක්ද කියන එක හරියට අපිට හදා ගන්න පුළුවන්. ඊළඟට නායකයෙක් වුණාම හොඳ learner කෙනෙක් වෙන්න ඕන. හොඳට ඉගෙන ගන්න පුළුවන් කෙනෙක්. ඒකනේ ඉගෙන ගන්න පුළුවන් කියන්නේ පොතේ පතේ දැනුම විතරක් නෙමෙයි. නායකයෙක් වුණාම ගොඩක් වෙලාට හිතන්න පුළුවන් මේ හැමදේම දන්නවා කියලා. නෑ එහෙම නෑ. නායකයා දවසින් දවස දේවල් ඉගෙන ගන්නවා. ඒතර නායකයෙක් වුණාම හොඳ ලර්නර් කෙනෙක් වෙන්න ඕනේ. ඒ වගේම නායකයෙක් වුණාම ඔනස්ට් වෙන්න ඕනේ. අවංක වෙන්න ඕනේ. හිතේ එක දෙයක් කියාගෙන කටින් එක දෙයක් කියන්න නරකයි. හරි දේ කියන්න ඕනේ. හැමෝටම ඇත්ත කියන්න ඕනේ. දැන් මම මේ දේවල් කතා කරාම ගෙදර ඉන්න ඔබට හිතෙනවා ඇති මටත් මේ ක්වොලිටිස් තියෙනවානේ. ඇයි එහෙනම් මම නායකයෙක් නොවෙන්නේ කියලා. සමහරවිට මම මුලින් කිව්වා වගේ අපි නායකයෙක් කිව්වහම හිතන්නේ අර කණ්ඩායමක නායකයෙක් නැත්නම් නායිකාවක් එහෙම විතරමනේ ගොඩක් වෙලාට හිතන්නේ. හැබැයි මම මේ කිව්ව දේවල්ත් එක්ක ඔබට හිතෙන්න පුළුවන් රයිට් මමත් දැන් නායකයෙක්. හැබැයි මම මේ දේවල් දකින්නේ නැහැ. බොහොම ස්තුතියි. Sometimes we don't see the qualities in ourselves that
make us leaders, but yet we have to try, to at least try, to look at these qualities that will make us better leaders. Thank you very much, Budmin, for enlightening us with a very beautiful enlisting of the characteristics of a leader. And the most important one that I found from the ones that he told was the aspect of communication. How he told us about communication and also, most importantly, listening in communication. One of the most important parts. Most often, the complaints you hear with leaders is that they don't listen to you, or that they want to do what they want to do. And oftentimes, this comes as a result of the leader not listening to everyone else. And that is one of the most important points of leadership, listening in communication. And I believe that is something that Budmin also told us about, along with some other beautiful points about creativity, problem solving, in the sense where we find a different way to approach a problem and the solution as well. So a lot of beautiful characteristics that we talked about today, and at the same time we can capitalize on more as we go on to our next speakers. බුද්ධමින් අපිට කියන විදිහට අපි හැමෝම නායකයෝ, අපි හැමෝම තුල සැඟවිච්ච නායකයෙක් ඉන්නවා. ඔබෙන් ප්‍රශ්න කරලා බලන්න බුද්ධමින් කියපු නායකත්ව කුසලතා ටික ඔබ ළඟ තියෙනවද කියලා. ඔබ අවංක පුද්ගලයෙක්ද? ඔබ අනිත් කෙනාට සවන් දෙන්න තරම් නිහතමානී කෙනෙක්ද? ඔබ තමන්ගේ අධ්‍යාපනය එහෙම නැත්නම් තමන්ගේ දැනුම නුවණ බුද්ධිය වැඩි දියුණු කරගන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක්ද? තමන් පිළිබඳ ස්වයං අධ්‍යයනයක නිරත වෙනවද? මෙන්න මේ කරුණු කාරණා ටික ඔබ සතුයි නම් අනිවාර්යෙන්ම ඔබ තුලත් සැඟවිච්ච නායකයෙක් ඉන්නවා. ඒ නායකයා තුල තියෙන ඕන හැකියාවන් ටික, කුසලතාවයන් ටික අපි ඔපමට්ටම් කරලා වැඩි දියුණු කරලා එළියට ගමු. එතකොට රටේ තාරුණ්‍යයට අවශ්‍ය තරුණ නායකයෙක්, ජව සම්පන්න නායකයෙක් ඔබ තුලින් අනිවාර්යෙන්ම බිහි වෙයි. අපි අපේ ඉතුරු කතිකෙන් තුන්දෙනාක කතා කරමු. ඊට කලින් කෙටි විරාමයක් ලබාගෙන. You're back with Charana TV's Seethala Eethala after that short commercial break where we were discussing about youth leadership. We have our next three speakers aligned. Let's welcome the next speaker, Samiru Aponso. Oh Captain, my Captain, sail us safely towards the light. So, let's get into the topic, youth leadership. So, I'm pretty sure that my colleagues here already mentioned who's a leader and what you expect from a leader. Yeah. But let's get into how this leader, this character is made. Okay. So, how a leader is made? Now, most of you say that leader isn't born, he's made. Yeah, that's correct. He or she is made. None of the leaders are born. They are just normal human beings as you and me. So how are they made? Now, most of you will say that they would have done prefects or extracurricular activities, or they got a training, they got a nice personality. Yes, but now how do they get them? Now, in Sri Lanka, we see so many teenage kids and so many other kids in schools, like they are applying for prefectships, they are applying for community-based organizations like Interact, Leo and Toastmasters. But are they actually being leaders there? For that question, the answer is yes. Because now, you see, being a leader and to become a leader is not to get a exact training. There's no exact trainings to become a leader. You become a leader by your wits and your weaknesses, and by making your weaknesses into a power. So how do you make your weaknesses into a power? Now, you are always interacting with your same peers and students and others. And now, I see lots of kids do that in these days, and what they do, like they get humiliated in front of some kids. And what do they do after that? Well, some of them get back up. And some of them get back up, and after that they rise up and they find a solution to their problem, and hence that person becomes a leader. අද ලංකාවේ අපි ගොඩක් දකිනවා බොස්ලයි ලීඩර්ස්ලයි කියලා කොට්ටාශ දෙකක්. කවුද බොස් කෙනෙක් කියන්නේ?
කවුද නායකයෙක් එහෙම නැත්නම් ලීඩර් කෙනෙක් කියන්නේ? ඔයගොල්ලෝ ගොඩක් අය කියනවා බොස් කෙනෙක් කියන්නේ නිකන් අණ දෙන්නෙක් විතරයි. එයා නායකයෙක් වගේ තමන්ගේ ඩිසයිපල්ස් තමන්ගේ අනුගාමිකයාට උදව් කරන්නේ නැහැ. බොස් කරන්නේ අණ දෙන එක විතරයි. ඉතින් ඒක ඇත්තක්ද? මම දකින විදිහට ඒක ඇත්තක්. නායකයෙක්, හරි නායකයෙක්, a true leader කෙනෙක් හැම වෙලේම කරන්නේ තමන්ගේ අනුගාමිකයන් නායකත්වයට තමන්ගේ අනුගාමිකයන්ට නායකත්වය දෙන එක. ඒගොල්ලන්ට අන්න දෙන එක නෙවෙයි. දැන් අපි නායකයෙක් විදිහට ගත්තොත් තමන්ගේ කණ්ඩායමේ තමන්ගේ අනුගාමිකයෙක්ට ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නේ බොස් කෙනෙක් අහනවාද? බොස් කෙනෙක් ඒක අහන්නේ නායකයෙක් එහෙම නැත්නම් ලීඩර් කෙනෙක් විතර ඒක අහලා එයාගේ ඒ ප්‍රශ්නෙට පිළියමක් දෙන්නේ තමන්ගේ ප්‍රශ්නට වඩා. ඉතින් ඒ හින්දා හැම වෙලේම මම කැමතියි ඔයගලන්ට මතක් කරන්න තමන් නායකයෙක් වෙන්න, බොස් කෙනෙක් වෙන්න කලින් වගේම අපි යමු තව එක කාරණාවකට. දැන් කාලේ ලංකාවේ මොකක්ද මේ තියෙන competition between teen leaders කියලා. මේ කාරණාව ඇත්තටම දැන් තියෙන critical point එකක්. අපිට පේනවා හැම ඉස්කෝලේකම වගේ නායකයෙක් බිහි වෙන්න කලින් නායකයෙක් බිහි වෙන ඒ process එකේ මේ ළමයි ගොඩක් ලොකු තරඟකාරීත්වයක් දරනවා. අපිට ඒක දැක ගන්න පුළුවන් ශිෂ්‍ය නායකයින් ළඟ වුණත් පන්ති නායකයින් ළඟත් සමහර සංගම්වල වුණත් එක්කෙනෙක් බින්ද දාලා තමයි ඉදිරියට යන්න බලන්නේ. ඉතින් ඒක වැරදි. සමන් හරි නායකයෙක් නම් හැම වෙලේම තවත් කෙනෙක්ට උදව් කළා තවත් කෙනෙක්ව අතින් අරගෙන තමයි යන්න ඕන දිනුම් කණුව වෙත. ඉතින් ඔබත් ළමෙක් හෝ ඔබත් නායකයෙක් වීමට උත්සාහ දරන කෙනෙක් නම් මම මතක් කර සිටින්නේ ඔබත් තවත් කෙනෙක්ව අතින් අරගෙන යන්න දිනුම් කණුව වෙත තවත් කෙනෙක්ට ආලෝකය ලබා දෙන්න. ස්තුතියි. Turning your weaknesses into power. It can be the smallest of weaknesses. It can be something that someone pointed out saying that you can't do this, and you take it up as a challenge, and all of a sudden you try to be this person by completing that challenge, by proving it not only to them but also to yourself. That is where leadership starts. That is what Samiru showed us here today. The leadership or the start of leadership is by taking on challenges, by turning weaknesses into strengths, and by making sure you become a leader who leads from behind and make sure you don't ever let anyone be left behind, because you are a leader and not a boss. And I think he drew the line very well, don't you think, Hiranya, with the boss and a leader as well. ඇත්තටම ඔබ බොස් කෙනෙක් වෙන්නට කලින් නියම නායකයෙක් වෙන්නට අවශ්‍යයි. නියම නායකයෙක් සතු ගුණාංගයන් ටික කුසලතාවයන් ටික වැඩි දියුණු කරගන්නට අවශ්‍යයි. ඔබ තුළ සැඟවිලා තියෙන නායකයා ඉස්මතු කරගන්නට අවශ්‍යයි. එතනින් එහාට කියලා නායකයා කියන කෙනා නිහතමානී පුද්ගලයෙක් බවට පත් වෙන්නට ඕනේ. අද වර්තමානයේ වෙන විට මේ තරුණ නායකත්වය ගැන කතා කරද්දී සැන්ඩ්‍රෝ ඇත්තටම සමිරු කියපු විදිහට අපිට දකින්නට පේරට තියෙන තරගයක්. නායකත්වය ලබා ගන්නට තියෙන අරගලයක්. තරුණයින් අර්ගල කරනවා තරග කරනවා මේ නායකත්වය දිනා ගන්නට. ඇත්තටම ඔබ ඒ නායකත්වය කියන්නේ leadership is not a position. ඒක තමන් තුළ නිර්මාණය වෙන්නට අවශ්‍ය කුසලතාවයන් ටික වැඩි දියුණු කරගත්තට පස්සේ තමන්ට ලැබෙන දෙයක්. හැබැයි මේ නායකත්වය කියන දේ ඔබ ආභරණයක් කරගත යුත්තේ තමන්ගේ අනුගාමිකයින් නිසි මාර්ගයට යොමු කරලා ඔවුන් එක්ක එකතු වෙලා වැඩක් කරන්නට විනා ඒ ආභරණයෙන් තමන්ට පෞද්ගලික ඵල ප්‍රයෝජන ලබා ගන්නට නෙමෙයි. බොහොම ස්තුතියි සමිරු මේ දේවල් ටික අපිත් එක්ක බෙදා හදාගත්තට. So now next we have our next speaker, Netmi Rasanjana. There is no right time for leadership than now. Given that the financial crisis is happening right in front of us, the importance of fresh ideas is realized than ever before. But young potential leaders are almost overlooked from the society. And that's because, like Osindi said, we think age is experience, but it's not. Well, but before we delve into what youth leadership is about, we need to see what leadership is. Well, a lot of people cannot identify the leaders within themselves because they believe that leadership is a set of specific skills in this box, but it's not. All of us are different and unique individuals. All of us have different skills. So how do you expect leadership to be this specific set of skills? The way we lead is different.
The way we are is different, and we all have a different impact in society. Now, another reason is because we are so self-dependent, like we are not independent because we don't have confidence in ourselves and we are not confident to face the society's criticism. Most of the time, leadership is born under pressure. But when you consider today's society and today's competition, children do not want to take pressure too much. Because you see suicides happening because this girl said no to a boy and these things, right? Now, this is because people have always been captured under education, they've been running this competition, and apart from that, they don't see anything else. They don't see how beautiful this life is if they can take charge of themselves. For example, now one of the other reasons why leadership is not realized is that, again, we are not self-aware. We don't know our strengths and our weaknesses. People don't know what they can do. If they know their strengths and weaknesses, they can find their base ingredient. For example, some people think these effective communicators are always the leaders, but that's not true. Because I have a friend in my class, she's very shy, but she can get the best out of any person. I mean, she's shy, but she can let others do the work. I mean, she can do that. And that is initiative. Whereas there are other people who are very social. They can get any stranger to dispose their personal lives in just 3 to 5 seconds. Now, that is socialism. Now, they are networkers. That is their base ingredient. A lot of people don't know this. So how can we project our potential towards a better future? Now, this is the crisis that is prevalent because people need to realize, need to take charge and take responsibility for their lives. Another thing that we see is that apart from these classroom settings and leadership conferences, leadership camps, something that people have to realize, especially the youth, is that we have to do all this in a non-violent way. Because whenever we take about youth forums and we talk about youth camps and youth strikes and all this, what first comes into public attention is that all the bad things that are happening in the society. That's because we have not organized leadership, we have not organized our camps in a non-violent way. So, if you're listening to this and you want to be a leader, I would tell you one thing. Age is not a restriction. We say that the future is ours, but only the future belongs to us if we take it. Thank you for your valuable time. ඔබට ඔබේ ශක්තියින් සහ දුර්වලතාවයන් හඳුනා ගන්නට පුළුවන් නම් ඒ තුළම ඔබ තුළ සැඟවිච්ච නායකත්වය එහෙම නැත්නම් ඔබ තුළ සැඟවිච්ච නායකයා ඉස්මතු කර ගන්නට අවශ්‍ය වටපිටාව නිර්මාණය වෙයි. මොකද හුදෙක් අපි නායකයා විදිහට අර්ථකථනය කරන පුද්ගලයා ඒ ගුණාංගයන් තුළම එල්බගෙන ඉඳලා ඒ තුලින්ම අපිට නායකයෙක් නිර්මාණය කරගන්නට හැකියාව නොලැබෙන්නට පුළුවන්. මොකද නායකත්ව කුසලතා වර්ධනය කරගන්නවා වගේම තමයි ඔබ තුළ තියෙන ශක්තියින් වගේම විශේෂයෙන්ම දුර්වලතාවයන් හඳුනාගෙන ඒ දුර්වලතාවයන් වලට විකල්ප එහෙම නැත්නම් දුර්වලතාවයන්ට පිළිතුරු ලබා දෙන්නට ඒ දුර්වලතාවයන් මග අරගන්නට අවශ්‍ය වටපිටාවක් නිර්මාණය කරගන්නට අවශ්‍යයි. බොහොම ස්තුතියි නෙත්නි මේ කරුණු අපිත් එක්ක බෙදා හදාගත්තට. At the same time, thank you very much, Netmi, for bringing out an important point where we are all different, and because of this difference, we will always have different leading styles. And I think that is one of the key points that I'd rather say takeaways of her speech, because we are all unique at the end of the day, and that would give us each a unique leading style. And if we do take charge in our unique leading style, not only be it leading a group of people, but leading yourself as it should be at first, and leading from yourself rather at first will bring yourself to a position where you understand yourself. Okay, this is who this person is, and once you understand yourself, it will take a ripple effect and make your leadership so much better. So these are the beautiful points that Netmi talked to us about, and we'll definitely talk about these and more with our next speaker, Mihin De Silva. A leader is one who knows the way, goes the way, shows the way. So let us talk about youth leadership. What is leadership? Leadership is something that is inside you, and that is actually not born but made. So for you to be a leader, for you to be made as a leader, you must possess the qualities such as
tolerance and exemplary behavior, resilience, self-awareness, and education, and so many other qualities that my colleagues very well mentioned here. So when it comes to this, we know that for a fact, the youth must be given the chance to experience things so that they can be good leaders in the future, right? So when it comes to this concept, we must understand the fact that the youth is always adventurous, and they can always innovate something if they have this particular opportunity. So for a leader to be born, an opportunity is a must. And also, when it comes to this idea of every boss is not a leader, and always a leader is not a boss, because we know for a fact that a boss is someone who just bosses around and gives tasks and like who just orders, right? But a leader is someone who knows the way, goes the way, and he also shows the way to others, right? So when it comes to this, we must understand the fact that you just don't necessarily have to be a prefect, a president of a society, or someone in a very big position with a very big personality and very fancy looks and all that to be a leader. Just yourself with those mentioned qualities is more than enough if you are willing to become a very productive leader. And also, in this discussion itself, this thing was discussed that ideas also should be young and fresh. Like if we take this youth that we have in the parliament or in the world, we see that this title of youth leader, a young leader, comes up, right? But when it comes to the ideas or policies that they suggest and they talk about, they are always old and rotten. Like we see there's nothing new, right? So when it comes to this idea, I'd like to stress on the fact that the leadership itself should be fresh and new in order for that to be a youth leadership. Thank you. Robin Sharma says, lead without title. And that is exactly what Mihin also told us today. Thank you very much, Mihin, for telling us and showing us how positions do not make you a leader. Just like the multiple Robin Sharma and the multiple Anthony Robbins, the multiple world-class leaders have showed us today that position only fuels your leadership. A position gives you authority, hence gives you power. And we all know power and money only exposes who we really are. It doesn't change us. And at the same time, leading exposes who we are underneath. And we can always mold ourselves to become better despite whatever positions we are in. And I think that was the catch from Mihin's speech today. Thank you very much, Mihin, for giving us a fresh round of ideas with your fresh round of fresh ideas that you brought in with your fresh mindset as well, and you advocated for fresh ideas with the youth, whereas we will become better as a nation, better as teams when we have fresher ideas outside of the box as well. Thank you. සෙන්ට්‍ර ඇත්තට මේ තරුණයා කියන්නේ අභියෝග බාර ගන්නට කැමති, අභියෝග ජය ගන්නට කැමති, ඒ වගේ අරගලයන් කරන්නට කැමති නිර්මාණශීලී කුසලතාවයන්ගෙන් පිරිසක්. ඉතින් මෙහෙම පිරිසකට අවසානයේ ඇයි නායකත්වය නැත්තේ? එහෙම නැත්නම් නායකත්වයට අවස්ථා නැත්තේ? නායකත්ව ගුණාංගයන් තිබුණත් ඔවුන්ට ඇයි අවස්ථාවක් නැත්තේ? මෙන්න මේ කරුණු කාරණා පිළිබඳව තමයි මිහින් ඇතුළු කරගත්ත මේ තරුණීන් 6 දෙනා අද කතා බහට ලක් කරේ. තරුණ නායකත්වයේ කියන සංකල්පය උඩ ඉඳගෙන මොන වගේ කුසලතාවයන්ද මොන වගේ ශක්්‍යතාවයන්ද අපි වැඩි දියුණු කරගන්නට අවශ්‍ය කියන කරුණු පිළිබඳව මේ කතිකයන් 6 දෙනාගෙන් කතා කරා. අපි සංවාද වටේදී තවත් දේවල් කතා කරමු මේ කෙටි විරාමයෙන් අනතුරුව. And after that short commercial break, you are now back with Sri Lanka's #1 youth show, Seethala Eethala. We were discussing about youth leadership, quite an interesting topic, especially at trying times like this in the country. Now, I have an open question for everyone.
මම හිතන්නේ කලිනුත් අපි කතා කරා අවංකභාවය සහ මේ වගේ ගොඩාක් characteristics තියෙන්න ඕනේ කියලා නායකයෙක් ගාව. දැන් හැම වෙලේම දැන් නායකයා කියන්නේ if I were to describe an announcer is the bridge between the audience and the organizers. ඒ වගේ නායකයාගෙත් තියෙනවා he is the bridge between the announcers the followers his team and the mission that they go towards. now දැන් මේ වගේ mission එකක් ගෙනියන්න අපිට හැම වෙලේම audience එකට කියන්න බෑ අපි පිටිපස්සේ organize කරන දේවල් නේද? හැබැයි අපි දැන් කතා කර අවංකභාවය සහ communication වගේ දේවල්. දැන් නායකයෙක්ගේ තනතුර ලේසි පහසුවට ලිව්වට ලේසි පහසු කාර්යයක් නෙමෙයි. ඉතින් ඔයගොල්ලෝ මේ black and white concept එක මම මේ කියන්නේ it's more grey, it's not black, it's not white, but it's more grey, don't you all think? Any questions about that? බුද්ධින් සඳහන් කරා නායකයා සෑම විටම අවංක විය යුතුයි කියලා. නායකයා සෑම විටම අවංක විය යුතුයි කියන තර්කය මම බින්දින්නේ මෙන්න මෙහෙම විදියට. බුදුහාමුදුරුවෝ කිසා ගෞතමියට කියනවා තමන්ගේ පුතා මැරුණු වෙලාවේ පුතාට පණ දෙන්න කියලා පිස්සුවෙන් වියරු වැටලා කිසා ගෞතමිය ඉන්නේ බුදුහාමුදුරුවකට. ඒ වෙලාවේ බුදුහාමුදුරුවෝ ඇයට බොරුවක් කියන්නේ. හැබැයි බුදුහාමුදුරුවෝ බොරුවක් කියන්නේ ඇත්ත තේරුම් කරන්න. මොකද නායකයා හැමතිස්සෙම අවංක වෙනවා. නමුත් අවංක වෙන්නේ ස්ථානෝචිත ප්‍රඥාවට අනුව. මොකද්ද කියන්නේ නොමලගයකින් අබ මිටක් අරගෙන ඉන්න දරුවට පණ දෙන්නම් කියලා. නමුත් නොමලගයක් හම්බෙන්නේ නැහැ. අන්න එතනින් තමයි කිසා ගෞතමී මහරහතින් වහන්සේ නමක් බවට පත් වෙන්නේ. මොකද ඒ බුදුහාමුදුරුවෝ එතන අවංකභාවය කියන දෙයට වඩා ස්ථානෝචිත ප්‍රඥාව කියන දේ භාවිතා කරපු නිසා. මම හිතන්නේ මම කිව්ව concept එකත් එක්ක මම හිතන්නේ මල්ලි තව එක complex කරන් තියෙනවා. ඒ කියන්නේ දැන් ගත්තොත් එහෙම ස්ථානෝචිත ප්‍රඥාව අවශ්‍යයි. දැන් ඉතින් සැන්ඩ්‍රෝ කතා කරා announcer කෙනෙක් ගැන. සමහරලාට organisers-ලා කියන්නේ සමහරලාට behind the scenes දකින්න හැමදේම audience එක දකින්නේ නැහැ. මම හිතන්නේ මටත් ඒක relate කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මම කතා කරේ නායකයෙක් honest වෙනවා නම් දැන් ගොඩක් වෙලාවට අපි දකින්න නායකයෝ ගොඩක් වෙලාවට ඇත්ත කියන්නේ නැහනේ. අපි ගොඩක් වෙලාවට දැන් ඇත්තම රටේ මිනිස්සු ඇත්තම දැනගත්තා නම් ගොඩක් වෙලාවට අපේ රට මෙහෙම වෙන්නේ නැහනේ. ඉතින් මම කතා කරේ ඒක ගැන. ඉතින් මං හිතන්නේ මල්ලි එක කම්ප්ලෙක්ස් පැත්තකට ගෙන හින්දා සාමාජික ප්‍රඥාව අවශ්‍යයි. ඒක අවශ්‍ය මම අවශ්‍ය නැහැ කියලා කියන්නේ නැහැ. නමුත් නායකයෙක් වුණාම ඒකත් අවශ්‍යයි. ඒ වගේම අර මං ඔනස් කිව්වේ මං කතා කරේ ඇත්ත. මනුස්සෙන්ට ඇත්ත දැනගන්න ඕනේ. අපි ට්‍රාන්ස්පරන්ට් වෙන්න ඕනේ. another concept තව ප්‍රශ්නයක් අහන්න කැමතියි මම කට්ටිය. දැන් ඔයගොල්ලොත් මම හිතන්නේ අනිවාර්යෙන් පාසල් ජීවිතයේ ඉන්න ගොඩක් කට්ටිය මෙතන ලොකු පිරිසක් ඉන්නවා. ඉතින් නායකයෝ විදිහට ඒ පාසල් අපි ඉබේම නායකයෙක් වෙනවා අපේ ජීවිතේම අපි ඉස්සරහට ගෙනියනකොට. ඉතින් මේ ඔයගොල්ලෝ කොහොමද නායකයෙක් විදිහට තමන්ගේ selfish කියන්නේ මට ඕනේ ටීම් එක මෙහෙම ගෙනියන්න. හැබැයි සමහරක් අය ඉන්නවා ටීම් එකේ නෑ මෙහෙම කරන්න කැමති මෙහෙම කරන්න කැමති. දැන් we have to ensure creativity also. How would you balance the team's needs and yourself? දැන් මේක ලොකු ප්‍රශ්නයක් ගොඩක් අයට තියෙනවා. How would you do that? Any suggestions? මම හිතන්නේ ඒකට හොඳම දේ අපිට තියෙන මිෂන් එක එක්කලා අපි ළඟ මයින්ඩ් මැප් එකක් තියෙනවා. ඒ කියන්නේ අපි කොහොමද මොන පැත්තෙන්ද අපි මේක රීච් කරන්න යන්නේ කියන එක. කියන්නේ අනිත් අයගේ අදහස් කොහොමද අපි මේක කරන්නේ කොහොමද සහ කෙටි කාලයක් ඇතුළත වඩාත් සාර්ථකව කොහොමද ඒ කියන මිෂන් එකට යන්නේ කියන එකට එතකොට එන්න ප්‍රය. කියන්නේ අපේ අදහස්ම විතරක් නෙමෙයි හැමෝගේම අදහසට මයින්ඩ් මැප් එකක් තිබ්බම අපිට ලේසි. කියන්නේ මෙයා කියන විදිහට අපිට මෙච්චර කාලයකින් මේ දේ කරගන්න පුළුවන්. මම කියන විදිහට මෙච්චර කාලයකින් මේ දේ මේ පැත්තට කරන්න පුළුවන්. එතකොට අපිට කතා කරලා සාකච්ඡා කරලා එක හරි මැද්ද තීරණයකට එන්න පුළුවන් මෙහෙම තමයි අපි යන්න ඕන කියලා. ඒක මම හිතනවා හොඳ විදිහක් කියලා. The word compromise I think. Samiru, any thoughts? ඔය මම හිතන්නේත් අපි නායකයෙක් විදිහට හැම වෙලේම අපේ අනුගාමිකයෝ අපේ ඩිසයිපල්ස්ගෙන් අහන්න ඕන මොකද්ද ඒගොල්ලෝ දකින්න බෙස්ට් සොලියුෂන් එක කියලා හැම වෙලේම. ඒගොල්ලෝ සමහර වෙලාවට අපිට වඩා දෙයක් දකින්න පුළුවන්. දැන් මම දකින විදිහට අද කාලේ තියෙන ලොකුම ප්‍රශ්න වලින් එකක් තමයි අනික් නායකයෝ ගණන් ගන්න නැහැ. ඒගොල්ලෝගේ අනුගාමිකයෝගේ තීරණ අනුගාමිකයන්ගේ දකින්න දර්ශන ඉතින්. මම කියන්නේ අපි ඒකත් කන්සිඩර් කරලා නායකයාගේ විෂන් එකත් කන්සිඩර් කරලා දෙකටම ගැලපෙන එක සොලියුෂන් එකකින් ඉස්සරහට යන්න. ඔවත් මේ සම්ර පොදු ප්‍රශ්නයක් තමයි මේ නායකත්වය එහෙම නැත්නම් දැන් කීප දෙනෙක් අතරින්ම කියවුණා දැන් නායකත්වයට තරුණයින්ට තියෙන්නේ තරංගයක්. නායකත්වය ලබා ගැනීමට තියෙන තරංගයක්. අපි හිතමු නායකත්වය වෙනුවෙන් බලාපොරොත්තු තියාගෙන හිටපු තරුණයා හෝ තරුණියට ඒ නායකත්වයට අවශ්‍ය අවස්ථාව ලැබෙන්නේ නැති වෙන්නට පුළුවන්. ඒ අවස්ථාව ඔහුගේම හෝ ඇයගේම යාළුවට ලැබෙන අවස්ථාවන් අපි දැකලා තියෙනවා. ඒ වෙලාවෙදී මෙතන ඇති වෙන්නේ සන්රෝ ඉරිසියාවක්ද එහෙම නැත්නම් කුහකකමද මොන හෝ කරුණු කාරණා පදනම් කරගෙන නායකත්වයෙන් නොලැබුණු කෙනා තුල කොයිතරම් දුරට නායකත්ව කුසලතා තිබුණත් අර තමා අනුගාමිකයෙක් වෙලා
අර නායකත්ව තනතුර ලැබිච්ච කෙනාට උදව් කරන්නට ඒ තුල එල්බ ගන්නට එහෙම නැත්නම් කොලැබොරේෂන් එක ඇති කර ගන්නට කැමැත්තක් ඇති වෙන්නේ නැහැ. අන්න ඒ වගේ පිරිසකට ඔයගොල්ලන්ට තරුණ නායකයෝ විදිහට තරුණ කතිකයෝ විදිහට දෙන්න තියෙන අවවාදේ මොන වගේ දෙයක්ද? මම හිතන්නේ මම කතා කරන්න මම හිතන්නේ අපි ලීඩර් කෙනෙක් වුණාම දැන් ඒ අපි තව කෙනෙක් ලීඩර් කෙනෙක් වුණාම ඒ ඇති වෙන්න පුළුවන් ඉරිසියාව නැත්නම් ඒක එන්නේ අපි තුල තියෙන ඊගෝ එකත් එක්ක. අපි පොඩ්ඩක් අපි මේ වැඩ කරන්නේ ටීම් ඔබ්ජෙක්ටිව් එකක් තියාගෙනනේ. අපි තේරුම් ගන්න ඕනේ මේ ලීඩර්ෂිප් මේ ඔපචුනිටි එක මට නැති වෙන්න පුළුවන්. ඒත් මට තව ඔපචුනිටිස් තියෙනවා කියන එක. සහ අපි මේ ඔක්කොම එකතු වෙලා වැඩ කරන්නේ. එයා ලීඩර් වෙලා තවත් ඉන්න පුළුවන් මේ ටීම් එකේ මම ඇරෙන්න තව කට්ටිය ඉන්න පුළුවන් ලීඩර් කෙනෙක් වෙන්න. එතකොට අපි විනාඩියකට අපිව අමතක කරන්න ඕනේ. මොකද අපි තුලම එල්බගෙන හිටියොත් අපිට ඔබ්ජෙක්ටිව් එකට යන්න බැරි වෙනවා. ඒ මොකද අර අපි තුල තියෙන ආත්මාර්ථකාමීත්වය කියන්නත් පුළුවන් ඒකට. ඒත් මම හිතන විදියට ඊගෝ කියන එක තමයි වචනේ. අපි ඊගෝ අතහැරලා අපි ෆ්ලෙක්සිබල් වෙන්න ඕනේ සිටුේෂන් එකට. මොකද මටත් තව ඔපචුනිටිස් එන්න පුළුවන්. මෙයා මෙතනදී සමහර විට ලීඩර්ගේ අතින් වෙන වැරදීම් වෙන්න පුළුවන්. එතනදී අපිට අපි තුල තියෙන ස්ට්‍රෙන්ත්ස් පාවිච්චි කරන්න පුළුවන්. මම නොමිනල් ලීඩර් නොවුනට මගේ ස්ට්‍රෙන්ත් එක මේ ටීම් එක ඉස්සරහට අරන් යන්න. Also to add on to that, Yeah, go ahead. Yeah. So I think leadership is a natural process, right? So to දැන් හිරණ්‍යaki කියපු දේ අපි ගත්තම දැන් මේ මෙතනදී අර ඔබ කියපු විදිහට දැන් එක යාළුවෙක් ඉන්නවා අනිත් යාළුවට තමයි නායකත්වය හම්බෙන්නේ. අර යාළුවට නායකත්වය හම්බෙන්නේ නැහැ. නමුත් අපි තනතුරක් විදිහට. තනතුරක් විදිහට. දෙවනිය වෙන්න කැමති නැහැ. දෙවනිය වෙන්න කැමති නැහැ. නමුත් අතනදී ඒ නායකත්ව ගුණාංග වැඩිපුර තියෙන කෙනාට නෙමෙයි ලැබෙන්නේ. නමුත් මම දැකපු දෙයක් තමයි මේක මේ ලීඩර්ෂිප් කියන එක හරිම නැචරල් ප්‍රොසෙස් එකක්. එතකොට මෙතනදී ස්වභාව ධර්මයේ විසින්ම ඒක දැන් මොකක් හරි වැඩක් කරද්දී මේ නායකත්වයේ තනතුර ලැබුණට ඒ තනතුර ලැබුණ කෙනාට වැඩිය අනිත් කෙනා අනිවාර්යයෙන්ම කැපිලා පේනවා සහ ඒ කෙනාගේ නායකත්ව ගුණාංග නිසා මොකද අපි දන්නවනේ නායකත්ව ගුණාංග වල තියෙන selflessness honesty මේ දේවල් එක්ක එතකොට අනිත් කෙනාව කොහොමද ඒක අර අනිත් ඒ නායකයාගේ මේ කියන්නේ පොසිෂන් එක දරන එක්කෙනාගේ අනුගාමිකයන් දන්නවා අරයා අතන තනතුරේ හිටියට he or she is not the deserving one. ඒක සුදුසුසාට සුදුසු විදිහට ස්වභාව ධර්මයෙන්ම ලැබෙනවා. මොකද මේ නායකත්වය කියන එක process එකක්නේ. අපි තනතුරු අරවා මේවා කොච්චර තිබුණත් නායකත්වය කියන ගුණාංගය ඒ අනුගාමිකයන් දන්නවා කවුද සැබෑ නායකයා. මම හිතන්නේ තනතුරයි නායකත්වයයි දෙකම වෙනස් වුණා නේද? හිරන්නේ මකට පොඩි දෙයක් එකතු කරන්නම්. ඔය ඊර්ෂ්‍යාව කියන එක ඇත්තටම එන්නේ අපිව හරියට හඳුනගෙන නැහැ සහ අපි පිළිගන්නේ නැහැ මේ ලෝකෙ ඉන්න මිනිස්සු විවිධාකාරයි. ඒ කියන්නේ අපිත් ඒ අතරින් යුනික්. ඒ කියන්නේ අපිට ටයිටල් එකක් ඕනෙම නැහැ. ඒ අදාළ මිෂන් එක අපිට සක්සස් කරගන්න. කියන්නේ අපිට එතනට යන ටයිටල් එකක් ඕනෙම නැහැ. අපි පිළිගන්නවා නම් අපි හරිම යුනික් අනිත් කෙනත් යුනික් කියලා. එතකොට අපිට ඊර්ෂ්‍යාවක් එන්නේ නැහැ. මොකද එයාගේ පර්සනැලිටි එක මම. එතකොට ඉරිසියාව කියන එක ඇත්තටම එන්නේ නැහැ. කියන්නේ ටයිටල් එකකට නෙමෙයි මොකකට වුණත් ඉරිසියාව කියන කෙනෙක් නැහැ. කියන්නේ අපි පිළිගන්නවා නම් අපි යුනික් කියලා. මේ විදිහට අපි මේ තරුණයින් 6 දෙනා එක්ක කතා කරේ තරුණ නායකත්වය පිළිබඳ මොහොත බොහොම නිර්මාණශීලී අදහස් තියෙන නායකත්වය පිළිබඳව දක්වන්නට අපිට කාලයට හරස් වෙන්න සිද්ධ වෙන අපි අවසාන නිගමනයන් 6ත් එක්ක බොහොම ඉක්මනින් එකතු වෙමු. නදීක ඇත්තටම කතා කරපු අපි හැම දෙයකින්ම බොස් සහ ලීඩර් කියන ඇටිටියුඩ් එක ගැන කතා කරා. එතකොට අනුගාමිකයන් හදන එක තමයි බොස්ගේ වැඩේ. ලීඩර් කෙනෙක් කියන්නේ නායකයෙක් කියලා කියන්නේ නායකයන් හදන කට්ටියක්. හොඳම උදාහරණ මම ටක් ගාලා කියන්නම්. චරණ ටීවී එකෙන් අපි මේ කරන සීතල ඊතල වැඩසටහනේ මේ ඉන්නේ නායකයෝ දෙන්නා. මේ නායක දෙන්න පිටිපස්සේ ඉන්න නායකයෝගේ සම්පූර්ණ ප්‍රතිරූපය සහ ඒගොල්ලන්ගේ පර්සනැලිටි එක සම්පූර්ණයෙන් පෙන්වන්නේ ඔයාලා දෙන්නයි. එතකොට මේ වැඩසටහනේ අපි පෙන්වන්නේ මහ ජනතාවට අර නායකයාගේ තියෙන පෞරුෂත්වය නෙමෙයිද කියලා අපිම හිතලා බලමු. ඒක තමයි මම දෙන පණිවිඩය. මම කියන්නේ ඇත්තටම වයසයි අත්දැකීමුයි කියන්නේ දෙකක්. වයස මත පදනම් වෙලා තාරුණ්‍යයට නායකත්වය ලබා දෙන්නේ නැතුව ඉන්න එපා. තාරුණ්‍ය විශ්වාස කරලා තාරුණ්‍යයට නායකත්වය ලබා දිය යුතු තැනදී තාරුණ්‍යයට නායකත්වය දෙන්න මම හිතනවා දැන් තියෙන ප්‍රශ්නවලට ගොඩක් නිර්මාණශීලී සහ සාර්ථක විසඳුම් ගෙනේවි මේ තාරුණ්‍ය කියලා. මම හිතනද කතා කරපු දේවල් එක්ක ගොඩක් වෙලාවට මට තේරුණ දෙයක් තමයි ඇත්තටම නායකයෙක් වෙන්න අපිට තනතුරක් ඕනෙම නැහැ. තනතුරක් අවශ්‍යම නැහැ. ඉතින් අපේ නායකයන්ට අපේ තරුණයන්ට ගොඩක් අවස්ථාවක් දීලා මේ වැඩ කරොත් එහෙම අපිට ඉස්සරහට අපේ ඉදිරියේදී ඒ නායකයන්ගෙන් ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන්.
මම දකින විදිහට අද මම කතා කරපු පොයින්ට්ස් මගේ කලීග්ස්ලා කිව්ව ඒවායි දකින්නේ මම අපේ දැන් නායකයෙක් වෙන්නත් කම්පිටිෂන් එකක් තියෙනවා. නායකයෝ ගොඩක් ඉන්නවා. තරුණ නායකයෝ ගොඩක් ඉන්නවා. තමන් හරි නායකයෙක් නම් කරන්න ඕන ඒ නායකයන්ටත් නායකයෙක් වෙන්න උදව් කරලා තමනුත් නායකයෙක් වෙන්න එක වගේම තමන්ට නායකයෙක් වෙන්න උදව් කරපු ඒ කෙනාව එයාව උඩින් තියන්නයි බලන්න ඕනේ. එයාව පාගලා තවත් උඩට යන්න නෙවෙයි. ඉතින් මම හිතනවා මේ දේවල් මතකේ තියාගන්න කියලා ඔබත් නායකයෙක් වෙනවා. I'll add to that. I think you have to remember that the comfort zone is an amazing place, but you can't grow there. Embrace your challenges, make your leader, to be a leader, add your followers, get them together, organize them, and make them leaders too. ඔව් එතකොට අපි අද කතා කරපු දේවල් එක්ක බැලුවම ඔබට තනතුරක් තිබුණත් නැතත් ඔබට ඒ අවශ්‍ය දේ ලැබුණත් නැතත් ඔබ නායකත්ව ගුණාංග තියෙන හරි නායකයෙක් නම් ඔබ ගියපු තැනක ඔබ ඒ ඕනම තැනක ඕනම වෙලාවක ඔබේ නායකත්වය ඔබට පෙන්වන්න පුළුවන්. ඒ වගේම තමයි ඒ නායකයන් කවුද කියන එක මුළු රටක් ලෝකයක් හඳුනගනි. ඉතින් මම හිතනවා අපේ යෞවනයත් අපේ තරුණ පරම්පරාවත් මේ තනතුරු ටයිටල්ස් ගැන හිතන්නේ නැතුව නායකත්ව ගුණාංග එක්ක නායකත්වයේ තියාගෙන ඉස්සරහට තවත් අලුත් නායකයන් බිහි කරනවා නම් ඒක තමයි රටේ දියුණුව. සීතල ඊතල වැඩසටහන අද දවසේ නරඹන ඔබ තරුණයෙක් නම් මම ඔබටයි මේ ආමන්ත්‍රණය කරන්නේ. රටට තරුණ නායකත්වය අත්‍යවශ්‍යම මොහොතක් අපි මේ ගත කරන්නේ. ඔබ මේ නරඹන ඔබ වැඩිහිටියෙක් නම් ආදරණීය වැඩිහිටියනි තරුණ නායකත්වයට අවස්ථාව තැන දෙන්නට අවශ්‍ය වටපිටාවක් පරිසරයක් තුළ අපි ජීවත් වෙන්නේ. ඔබේ නායකත්ව කුසලතාවයන් ඔබ තුළම තියෙනවා වෙන්නට පුළුවන්. ඒට නිසි වටපිටාවක් ඒට අවශ්‍ය පරිසරයක් නිර්මාණය කර ගැනීමයි දැන් අපිට අවශ්‍ය වෙලා තියෙන්නේ. රටක තරුණ නායකයින්ට තරුණ නායකත්වයට කරන්නට පුළුවන් දේවල් අපරිමිතයි. ශ්‍රී ලංකාව වගේ රටක අපිට හැකිනම් තරුණ නායකත්වයට වැඩි අවධානයක් ලබා දීලා උන් අත්දැකීම් ලබා ගන්න අතරතුර නායකත්වය ඔවුන් තුළ ඇති හැකියාව නොවුන් තුළ ඇති නිර්මාණශීලීත්වය තුළින් රටට වැඩක් ලබා ගන්නට එයට අවශ්‍ය නිසි නායකත්වයේ වැඩිහිටි නායකයින්ගෙන් ලැබෙනවා නම් අනිවාර්යයෙන්ම තරුණ නායකයින් දිරිගන්වලා ඔවුන්ට අවශ්‍ය මඟ පෙන්වීම ලබා දීලා සාර්ථක රටක් සාර්ථක නායකත්වයකින් යුතු දැක්මක් කරා අපිට අනිවාර්යයෙන්ම ගමන් කරන්නට පුළුවන් වෙයි. Just like the concept of yin and yang, balance is where everything comes into play. When you ride a bicycle, you have to make sure you don't step forward too much onto the left leg and balance off the right leg too, and make sure that you go forward while carrying your baggage as well. This is a very similar role to what you would play in a team. You have to balance both sides, not just two sides, but all of the sides. Being a leader is more of a balancer. You have to learn to balance every single aspect, and most importantly, the aspect is your ego. Balancing your ego and making sure that you affect or strongly bring out the right side of your ego and bring it out in a way that you will lead the people around you magnificently and they feel empowered. Because see, the purpose or the main and the final purpose of a leader is to make even more leaders. And that is where you should see yourself as one first. Lead first yourself in order for others to follow you. That's all for this week with Seethala Eethala. We'll see you next week.